ආදරෙන් මාපේ නිවෙනවා තෞතිසාලුවෙන් වැඩි දේවතාවියක් මැනි ඔබට පරදි නෙළුම් මල් පෙතේ කල්ප කාලයක් අපි මෙලෙසින් ගෙවන්නැති හිතට දැනුනේ නිසා වෙන්නැති ඔබගේ මනමාලකම් මාගේ සබකොලකම් මුළුමනින් විමකලා තේරුණා ආදරින් මාපේ නිවෙනවා කාලෙකට පස්සේ මං වෙනුවෙන් ගත කරන්න මට වෙලාවක් හම්බුණා. ඉතින් මං හිතුවා මං ඒ ගත කරන වෙලාවේදී අපේ YouTube බලන ඔයාලා වෙනුවෙනුත් දෙයක් එකතු කරගන්න. ඒ තමයි Qatar වලදී මම ආසාවෙන් යූස් කරන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් මොනවද? මම මොනවද ස්කින් කෙයාර් වලට කරන්නේ? ඒ වගේ දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මගේ ඇත්තම පරමාර්ථය ඔයාලා Qatar වල ඉන්නවනම් ඔයාගේ අම්මා තාත්තා හස්බන්ඩ් බොයෆ්‍රෙන්ඩ් කවුරු හරි ඉන්න කෙනෙක්ගේ මොනා හරි ස්කින් කෙයා සම්බන්ධව ගන්නවනම් ඔයාලට පුංචි දැනුමක් ලබා දෙන්න. මම මේ පෙන්නන හැමදේම මගේ ස්කින් එකට ප්‍රතිඵලයක් ලැබුණ දේවල් විතරයි. මගේ හෙයායික ගැන වීඩියෝ එකක් දැම්මට පස්සේ ගොඩාක් අය මට මෙසේජ් කරලා තිබුණා ස්කින් එකටත් ඔයා මොනවද කරන්න කියලා ෂෙයා කරගන්න කියලා. මේ හැම දෙයකින්ම මට බෙනිෆිට් හම්බුන නිසා තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඔයාලා කාට හරි කියලා මේ දේවල් ගෙන්න ගන්නව නම් ඔයාලා මෙහි ඉන්න කෙනෙක් නම් ගිහින් අනිවාර්යෙන් මේ දේවල් අරගෙන බලන්න. ඔයාලට ලොකු වෙනසක් දැනෙයි. ඒ වගේම හොඳ ප්‍රතිඵලයකුත් ලැබෙයි. අද මම යූස් කරන්න යන්නේ මගේ ෆේස් එකට මෙන්න මේ ක්ලෙන්සර් එකයි, මගේ බොඩි එකට මේ ස්ක්‍රබ් එකයි. මේ දේවල් යූස් කරන්න ටිකක් ටයිම් එක ඕනි. ඉතින් අද මට ටයිම් එක තියෙන නිසා මේ දේවල් යූස් කරනවා. කොහොමත් මේ දේවල් යූස් කරන්න ඕනේ සතියකට එකක් හෝ දෙකක් විතරයි. හැබැයි මම වැකේෂන් ගියාට පස්සේ තාම ඉන්නේ වැකේෂන් මෝඩ් එකේ. මගෙන් ස්කින් කෙයා සම්බන්ධ වීඩියෝ එකක් ඉල්ලපු හින්දා වීඩියෝ එක කරාට මට මේ වීඩියෝ එක එඩිට් කරද්දී තමයි මගේ අඩුපාඩු ඔක්කොම මට පේනුනේ. මොකද මම තාම ඉන්නේ වැකේෂන් මෝඩ් එකේ. මාස ගානක් තිස්සේ තාම මම ස්කින් කෙයාර් වලටවත් මගේ එක්සර්සයිස්වත් මම පටන් ගත්තේ නැහැ. තාම හරිම කම්මැලි. තාම මට මොනවද කරගන්න හිත හදාගන්න හරිම අමාරුයි. ලංකාවේ එක එක්කෙනා දෙන හැම කෑමක්ම කාපු නිසා තාම මට ගොඩක් කන්නත් ඕනේ. ඉතින් මේ වීඩියෝ එක එඩිට් කරද්දි මටම පොරොන්දු වුණා මම අද ඉඳන් ස්කින් කෙයාර් පටන් අරගෙන එක්සර්සයිස් පටන් අරගෙන බැක් ටු නෝමල් වෙනවා කියලා. ඉතින් ඒ වගේම වීඩියෝ එක බලලත් ඔයා ඔයාට පොරොන්දු වෙන්න ඔයා ඔයාව බලාගන්නවා කියලා. අද ටයිමින් අරන් හැමදේම කරන්න පුළුවන් හින්දා මං අද කොලජන් එක බිව්වේ නැහැ. ඒ වෙනුවට අද මං හදාගත්ත මගේ සුපිරිදු පරිදි මාචයක. මේ මාචයක ඕගනික් එකක්. ඉංග්‍රීසි එකේ මෙන්ෂන් කරලා තියෙනවා කොලජන් මාචයකක් කියලා. මගේ කොලජන් එක වෙනුවට මේකත් මට ඕකේ. සන්නන සිතට සීමා සැබෑවේද මා පතන ආදරේ සයා වැටහේ තුමාගේ මේ ආදරේ.
හිතවාගේ මාසාගරේ සිත පවේ නුබේ නේත්‍රා නිදින මා නේත්‍ර මේ රාත්‍රී මෙවුනාර හිනිරු ප්‍රේමී මනසේ මා සඳරුව අත්‍රා නෙමල් පවා නිදයස තුරුසලුනු පිනිමල් සලා කුසුමක් නුරා සුසුමක් දිහා අත පතුලෙ තැම්පන් වෙලා ලම්වෙන්න ආවේ පපුවට තැනීලා මම දන්නේ වගේකුත් දාලා තිබුණා. මොකද බබා ගෙදර නැති නිසා මට ඒ වැඩේ කරගන්න ලේසි. ඉතින් ඒ අතරතුර මම ආසම සින්දුවකුත් අහලා ඊට පස්සේ මම ඉක්මනටම එළියට යන්න ඕනේ. මගේ ක්ලයන්ට් කෙනෙකුට අපොයින්ට්මන්ට් එකක් දීලා තියෙනවා. අපි ප්ලෑන් කරලා තියෙන කොෆි ෂොප් එකක මීට් වෙන්න ටයිම් තිබුණොත් මම ඒ ගමන ඔයාලවත් එක්කගෙන යන්නම්. ටික ඉවර කරලා මට තියෙනවා අද තව ක්ලයින්ට් කෙනෙක් හම්බ වෙන්න යන්න. ඉතින් ඉක්මනට මාත් එක්ක ලෑස්තිලා අපි හැමෝම යව හම්බ වෙන්න. මෙන්න මේ දේවල් තමයි මම එළියට යනකොට යූස් කරන්නේ. මම ලොකුවට මේකප් කරන කෙනෙක් නෙමෙයි. ස්පෙෂල් පාටි එකකට වුණත් මම ලොකුවට මේකප් කරන්නේ. ලොකුවට කිව්වේ කොහොමද මම කන්සීලර් ෆවුන්ඩේෂන් ඔය කියන මොකුත්ම යූස් කරන්නේ නැහැ. චර ලොකු පාටියක් වුණත් මෙන්න මේ ටික තමයි මම යූස් කරන දේවල්. ගොඩක් වෙලාවට සෙපෝරා එකට ගියාම එතන ඉන්න ගර්ල්ස්ලා අඳගහලා ෆ්‍රී මේකප් එකක් දෙනවනේ. ඉතින් ওই මේකප් එකේදී හැමදාම මට කියන දෙයක් තමයි ඔයාගේ ෆේස් එකේ ස්කින් එක ගොඩාක් හොඳට තියෙනවා කියලා. කරාට පස්සේ ටූ මච් වෙනවා. ඔයාලම බලලා කියන්නක මම රෙඩි වුණාට පස්සේ ෆවුන්ඩේෂන් එකක් කන්සීලර් එකක් යූස් කරොත් මට හොඳයිද නැද්ද කියලා. ඉතින් මම යූස් කරන්නේ මෙන්න මේ දේවල් ටික විතරක් සහ මෙන්න මේ කලර්ස් වලට විතරයි. මම ගොඩක්ම කැමති. ඊට පස්සේ ඔයාලට හිතෙනවා ඇති ඇයි මේ H&M විතරක් මෙලන් තියෙන්නේ කියලා. ඔව්, ඒකට ප්‍රධානම හේතුව තමයි අපේ බබාට ඇඳුම් ගන්න චෙන්නෙම් එකකින් පුංචි කාලේ ඉඳලම ගිය නිසා එයාට හරි හුරු පුරුදු තැන. ඒ නිසා යාව නිදහසේ තියලා මට ඕන දෙයක් shopping කරන්න ටයිම් එක ගන්න පුළුවන්. අනිත් එක චෙන්නෙම් එකේ ගොඩක් ලාවල් ප්‍රොමෝෂන් තියෙනවා. බබාට ඇඳුම් ගන්න ගියාම මට මොනහරි මේකෙන් අනිවාර්යයෙන්ම ගැනෙනවා. අනිත් එක චෙන්නෙම් එකේ මම යූස් කරන ලිප්ස්ටික්, මස්කාරා, ලිප් ග්ලොස් එක හැමදේම මම දන්නවා කොච්චර වෙලාවක් තියෙනවද ක්වොලිටිය. අනිත් එක මේ කලර්ස් වෙනස් වෙනවට මම කැමති නෑ. පුංචි පුංචි කලර් ෂේඩ්ස් තමයි මම වෙනස් කර කර ගන්නෙ. ඉතින් ඔන්න ඔය වගේ හේතු ගොඩාක් තියෙනවා මම මෙතනින්ම මේ දේවල් ගන්න. मेरे साथ हो तू जो पास हो
फिर क्या ये जहां तेरे प्यार में हो जाओ फना मेरे हाथ में तेरा हाथ होगा सारी जन्नत මගේ වැඩ ටිකත් කරගෙන ප්‍රින්සස්වත් ඇරගෙන ගෙදර ඇවිල්ලා අපි හවස් වරුවේ ගියා පික්නික් එකක්. පික්නික් යන්න මමයි බබයි දෙන්නම හරිම ආසයි. ඉතින් මෙන්න මේ විදිහට පික්නික් එකක් ගිහිල්ලා නිදහසේ ඉන්න මම වගේම බබත් හරිම ආසයි. ඉතින් එහෙම ගිහාම මනසට දැනෙන සැහැල්ලුව වචන වලින් විස්තර කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතල හිටලා මෙහෙම පික්නික් එකක් යන අය දන්නවා කොච්චර ඔයාට මානසික සහනයක් ලැබෙනවද කියලා. මේ තුම් දුමාරයේ සීත හැන්දේ යා
ඉඳලා හිටලා හරි තමන් තමන් වෙනුවෙන්ම ජීවත් වෙන්න. මොකද කොච්චර පිරිසත් එක්ක හිටියත් මෙන්න මේ වගේ නිදහස් තැනකට ඇවිල්ලා කාලය ගත කරන තරම් මානසික සුවයක් තවත් වෙන කොහෙන්ද? වලාවකින් හෙඩදමා කුඩරමක් එහි තනා නැතිද මාතෙක්ක තනිව ඉන්න කොළ පාටහැලුණු ඇත නින්නයේ හේ කොළ පාටහැලුණු ඇත වීඩියෝ එක ගොඩාක් දිග වෙලා තියෙන්නේ. ඉතින් අපේ පික්නික් එකේ පුංචි පුංචි දේවල් ෂෙයා කරගෙන වීඩියෝ එක ඉවර කරන්න. තවත් ඔයාලා රික්වෙස්ට් කරන වීඩියෝ ගොඩාක් අරගෙන ඉක්මනින් එනකම් එහෙනම් ඔන්න වීඩියෝ එක බලලා අද ඉඳන් ඔයත් ඔයාට පොරොන්දු වෙන්න ඔයා ඔයාව බලා ගන්නවා කියලා ගිහින් එන්නම්.